රසන් කරි, කොත්තු, බුරියානි, එන්න එන්න පැස්ටා යන්න ඇතුළට. ගියේ නැත්තම් මට පඩි නෑ. යන්න යන්න යන්න. පන්ති යන්න නංගිලා මල්ලිලාට 100ට රයිස්, 100ට රයිස්, කපල් වලට 100ට රයිස්. යන්න යන්න ඇතුළට යන්න ඇතුළට යන්න. එන්න එන්න රයිස් කන්න යන්න රයිස් කන්න මල්ලි යන්න. සුපිරි ඈ. කෑම ටික නම් සුපිරි. මං මේ අරන් යන්නත් පාර්සලයක් ගත්තා. සුපිරි ඈ. කෙළියේ කෙළියේ කෙළියේ. කවුද අලුතෙන් ගැන්සියට බහැලා ඉන්නේ? පව් නේද මල්ලි? බොරුවට දන්නේ නෑ මහත්තයා, මෙතෙන්ට ඕන තරම් ඔය වගේ ගෑනු එනවා. කමක් නෑ අපි මේක දෙමු. ආ මහත්තයා. හෙලෝ ගයිස්, මට ගොඩ දවසකින් වීඩියෝ එකක් අරගෙන එන්න බැරි වුණා. මම අද හන්දිය දාපු අලුත් රෙස්ටොරන්ට් එකෙන් චිකන් කෑම එකක් ගත්තා. අපි බලමු ඒකේ රස කොහොමද කියලා තව විනාඩි 10කින්. මං කිව්වනේ මහත්තයාට. නෑ මහා පුදුම ගෑනුනේ බං. ඈ මල්ලි ගෑනුන්ගේ මොලේ හැඳි මිටේ. අනේ මහත්තයා මේ කුණු හarp කතා කරගෙන යන්න යන්නකෝ, මට වැඩේ කරගන්න දීලා. එන්න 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 කට්ටිය එන්න රයිස් කන්න බිරියානි කන්න.